ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි අද තේ වෙලාවට ඉක්මනින් ස්නැක් එකක් හදමුද? සමහර දවස් තියෙනවනේ තේ එකක් බොන්න මොනවා හරි හදන්නත් ඕනේ. ඒත් වැඩි වැඩ කරන්නත් කම්මැලි. ඉතින් ඒ වගේ දවස්වලට ඉක්මනින්ම මේ ස්නැක් එක හදාගන්න පුළුවන්. ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නෙත් නැහැ. වෙලාව යන්නෙත් නැහැ. හදන්නත් ලේසියි. ඉතින් අවශ්‍ය දේවල් සුපුරුදු විදිහටම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. අපි හදලා බලමු නේද? මෙතන මම බිත්තර දෙකක් අරගෙන තියෙනවා. ඔයාලා වැඩිපුර හදා ගන්නවා නම් මේ ප්‍රමාණය වෙනස් කරගන්න. ලොකු ලුණු ගෙඩියක් අරගෙන තියෙනවා. තව අමිරිස් කරල් දෙකක් හීනියට කපලා අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියකින් භාගයකුත් හීනියට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කෑලි මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි කාලකුයි, පාන් පිටි තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. ලුණු, ගම්මිරිස්, කෑලි මිරිස් ඔයාලගේ රස අනුව දාගන්න. දැන් ලුණු ගෙඩිය රවුමට කපා ගන්න ඕන. ඊළඟට අනියන් රින්ග්ස් මේ වගේ වෙන් කරගන්න ඕන. මේ තියෙන්නේ මම කපාගත්ත අනියන් රින්ග්ස් ටික. දැන් මම බිත්තර දෙකක් අරගෙන ඒකට කපාගත්ත ලුණු ටික දාගන්නවා. මිරිස් ටිකක් දාගන්නවා. දැන් ලුණු කුඩු ටික දාගන්නවා. කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු ටික, ඒ වගේම පාන් පිටි ටිකක් දාගන්නවා. කෑරුපුවකින් මේ මිශ්‍රණය පොඩ්ඩක් ගසා ගමු. මම දැන් පෑන් එකක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. කපාගත්ත අනියන් රින්ග්ස් ටික මේ විදිහට පෑන් එකේ තියාගන්නවා. ඊළඟට හදාගත්ත බිත්තර මිශ්‍රණය මේ විදිහට ටික ටික දාගන්නවා. දැන් ටික වෙලාවක් තියලා අනිත් පැත්ත හරව ගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. දැන් මම එකින් එක ලිපෙන් ඉවත් කරනවා. මේ තියෙන්නේ මම හදාගත්ත ස්නැක් එක. මේක ලේසියෙන්ම වැඩ වැඩි නැතුව හදාගන්න පුළුවන් ස්නැක් එකක්. ඒ වගේම හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකක් දාන්නකෝ. ඒ වගේම ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.